අද අපි මාළුවෙක් අල්ලන්න හදන්නේ මිලි පිටක් හදලා ටිකක් හවස් වුණා උදේ ඉඳලා වැස්සා. ඇලේ වතුරත් වැඩි. ටිකක් බොරයි. ඒත් අපි මාළුවෙක් අල්ලන්න කියලා ආවා. මේ තියෙන නයිලෝන් එකක්. මේ නයිලෝන් එකට මේ තියෙන්නේ මාළුවා අල්ලන කටුව. ඒ කියන්නේ බිලි කොක්ක. මේ නයිලෝන් එක මේ බිලි කොක්කේ බඳලා කිතුල් පිත්ත ගැට ගන්න ඕනේ. අපි දැන් හදමු මේ ඒ තුන අරගෙන ඉවරලා බිලි පිත්ත. ඉන්න කපාගෙන ආවා සුපිරි කිතුල් පිත්ත. අත්කාලේක සුද්ධ කරගමුකෝ. නැත්නම් හවස් වෙනවා. ගොඩක් වහින්නත් වගේ ගොඩක් දිග තිබුණොත් අමාරුනේ හරියට. එතකොට මෙන්න හරි දැන් කිතුල් පිත්ත. කිතුල් පිත්තක් මේ ඉතින් ඕනේ නැහැ. ඉතින් මොකක් හරි ටික ලීයක් තිබ්බනම් ඇති ඒ වුණාට මේ කිතුල් පිත්ත තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ මාළු අල්ලන්න බිලි පිත්තක් හදන්න. දැන් හරි ඒක හරි. දැන් අපිට කෝටු කෑල්ලක් සුද්ධ කරගන්න ඕනේ. මාළුව සාමාන්‍යයෙන් අපි දැන් බිලි කොක්ක යටට දාපුවාම ඇමක් දාලි වරලා දැන් මාළුවා බිලි කොක්ක යමුනට පස්සේ අපි දැනගන්නේ මෙන්න මේකට කියන්නේ ඉපිය කියලා. දැන් මේක නයිලෝන් එකට සෙට් කරන්න. එතකොට තමයි මාළුවා අහුනහම මේක දිය යටට එක්ක ගැස් වෙනවා නැත්නම් දිය යටට ඇදලා ගන්නවා මාළුවා. එතකොට අපි මේ ටච් එකේ ඉන්න ඕනේ. එතකොට දැනගන්නවා අපි මාළුවා අනිවාර්යෙන් බිලි කොක්කට වැදිලා කියලා. එතකොට මේකත් අපි සුද්ධ කරලා තියාගමු. එතකොට අපිට බිලි පිත්ත හදද්දී මේක නයිලෝන් එක ඇතුළට නයිලෝන් එක මේක ඉපිය ඇතුලෙන් දාලා මේක පොඩ්ඩක් අපි සුද්ධ කරගන්න ඕනේ. අපිට මේක සුද්ධ කරගන්න ඕනේ. මොකද අපි ළඟට දාන්නේ නැහනේ මේ ඇමත් එක්ක බිලි කොක්ක. අපි ඈතට විසි කරන්නේ. එතකොට ඈත තියා අපිට මේක මාළුව ඇදුනහම පේන්න අපි පොඩ්ඩක් ඉපිය සුද්ධ කරගන්න ඕනේ. අපිට පේන විදිහට. එහෙම කරලා ඉපියක් හදාගෙන අපි හරි දැන් මේක සුද්ධ කරගත්තා. හරි මේක ඉතියා අපි ඊට පස්සේ මේ තියෙන නයිලෝන් එක. හරිද? මේක නයිලෝන් එක අරගෙන මේ නයිලෝන් එක මේ ඉතිය සාමාන්‍යයෙන් අපි සුද්ධ කරගන්න ඕනේ. මේක මේ ඇතුලෙන් දාගන්න පුළුවන් වෙන්න. ඊට පස්සේ මේ නයිලෝන් එක මේක ඇතුලෙන් ලස්සනට දාලා දැන් මෙහෙම ගත්තනේ අපි දැන් මෙහෙන් ගත්තා. දැන් මේ ඉපිය මේක අස්සේ අපි මේක තව අපට ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් ගැඹුරුම තැනක මාළුවෙක් අල්ලනවා නම් මේ ඉපිය මෙහාට දාලා අපි මේ දැන් කොක්ක සෙට් වෙන්නේ මෙන්න මෙතෙන්ට. එතකොට අපි මේක ඇඩ්ජස්ට් කරගන්න මේ දිග අඩු වැඩි කරගන්න පුළුවන් මේකනේ. එතකොට මේක අතට දානවා. එතකොට දැන් හරි දැන් අපි හදපු බිලි පිත්තේ දැන් නයිලෝන් එක ගත්තා. නයිලෝන් එකට ඉපිය සෙට් කරා. දැන් අපිට මේකේ බිලි කොක්ක මේ නයිලෝන් එකට සෙට් කරගන්න. බිලි මේ තියෙන බිලි කොක්ක අපි මේ නයිලෝන් එකට බිලි කොක්ක සෙට් කරා. හැබැයි මේක සෙට් කරගත්තේ ඉතින් අපි ගැලවෙන්නේ නැති විදිහට නැත්තම් අපිට දියටදී හොයන්න බෑනේ. මේක බුරුලට ගැට ගැහුනොත් එහෙම මේ ගැලවෙන්න පුළුවන්. මේ බිලි කොක්ක ගැට ගහන්නේ මේ නයිලෝන් එක මේ විදිහට මෙන්න මේ විදිහට අරගෙන මේ බිලි කොක්ක මේ මෙතනින් එහෙම තියාගන්න. මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම තියාගන්න. ඊට පස්සේ මේ ඇඟිලි දෙක මෙහෙම දාලා මෙන්න මෙහෙම කැටයක් දාගන්න. මෙන්න මෙහෙම කැටයක් දාලා මෙන්න මෙහෙම ගහන්න. මෙලම
හරිද? දැන් මේක මෙන්න දැන් මේ ඉතුරු වෙලා තියෙන මේ කෑල්ල තියෙනවනේ. මේ කෑලි දෙක මේකෙනුයි මේ පැත්තෙනුයි අදින්න ඕනේ. අද්දාම ලස්සනට මේක සෙට් වෙනවා. ඔන්න ඔහම අදිනවා. දැන් මම මේක අල්ලගෙන ඉන්න ගම තමයි මේක අදින්නේ. ඒ පැත්තෙන් අදින්න ඕනේ. එනවා දැන් මේකනේ මෙහෙම සෙට් වෙලා තියෙනවා. ඒ ගානට සෙට් වෙනවා. දැන් මේක මම ගැට ගහගෙන තියන්නේ ඉපියක් දාගෙන තියන්නේ. දැන් මේ අග්ගිස්ස අපි මේ පොඩ්ඩක් ගිනි පෙට්ටියකින් පුච්ච ගන්න. නැත්නම් මේක ගැලවෙන්න බලනවා දිග්ග. දැන් මේක ඇදෙන්නේ නැහැ. මේ තියෙනද? මේක. දැන් මේක. මේ තියෙන දැන් දිලි ඉක්ක හරියි. හරිද? දැන් හරියි. දැන් අපි මේ තියෙන්නේ අර ඉස්සල්ලා කපාගත්ත බිලි හදන්න හදපු මේ පිටුල් ටික. ඒකට මේ දැන් අපි හදාගත්ත නයිලෝන් එක මේ බිලි ටික හදාගන්න හදපු දැන් ඉපියස් එක්කල් වල බිලි කොක්ක අමුණගත්ත නයිලෝන් එක මේක මේ විදිහට අග්ගිස්ස කපාගෙන මෙන්න මේ පොඩි පොඩි ධාරයක් කපා ගන්න ඕනේ. නැත්තම් එහෙම නයිලෝන් එක එහාට මෙහාට අදින් දිවි වෙන්න බලනෝනේ. මේ විදිහට සාමාන්‍යයෙන් පොඩි ධාරයක් කපා ගන්න ඕනේ. හරිද? මේ ධාරේ කපලා මේ ධාරේට ලස්සනට මේක වස්සන්න ඕනේ. නැත්නම් එහෙම ඇදෙනකොට යනවා. හරි. එතකොට මේ ධාරේට බහිනවා ලස්සනට. ධාරේට දාලා දැන් මේ වැඩි ටික මේ හරියට අපි දැන් අපි බිලි ටික හරි දැන් මාළු කල්ලන්න මේක අරයි යන්න මෙන්න මේ ඉතින් අපි හදාගත්ත කියා මේක ඇදලා මේ කිතුල් පිටෙම මෙන්න මේ හරියට මෙන්න මෙහෙම දවුඩනවා. ඒකට මේක ගැලවෙන්නේ නැහැ. එතකොට නයිලෝන් එක පයින්නෙත් නැහැ මොකුත් නැහැ. මේ තියෙන්නේ අපි හදාගත්ත ගම්බිලි.